කුක් විත් රූ channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මේ තියෙන කට්ට කරවල ග්‍රෑම් 100කට වඩා චුට්ටක් වැඩියෙන් මෙතන තියෙනවා. ඔන්න ඉතින් මේකෙන් මම රස කරවල හොද්දක් හදන්න යන්නේ. කරවල කොහොමද සුද්ධ කරන්න කියලා මගේ එක වීඩියෝ එක තියෙනවා. ඒකේ link එක මම description එකේ දාන්නම්. ඔන්න දැන් මම පිරිසිදු අට්ටියක් අරගෙන ඒකට මුලින්ම දාන්නේ මම කප්පල හොදගත්තු කරවල ටික. ඊට පස්සේ මම සාමාන්‍ය සයිස් අලගෙඩියකුත් මේ විදිහට චූටි කෑලි වලට කපලා දාගත්තා. ඔන්න දැන් මම මේකට එකතු කරගන්නවා රම්පේ, කරපිංචා, ලූණු, සුදු ලූණු, අමු මිරිස්, ඒ වගේම පොඩි තක්කලි ගෙඩියක්. තව මම මෙතනදී පුංචි දෙයක් එකතු කරගන්නවා. කරවල හොද තවත් රස වෙන්න මෙන්න මේ විදිහට සීමල දෙකක් විතර එකතු කරගන්න. ඔයාලට තේරෙනවනේ මම මේ හැමදේම පොඩ එකතු කරන්නේ මෙතන කරවල පොඩි ප්‍රමාණයක් තියෙන නිසායි. ඔන්න දැන් මම දාන්නේ ලුණු කුඩු. ඔයාලා උයන්න අලුත් නම් කිසිම දෙයකට බය වෙන්න එපා. හැම දෙයකින්ම ටික දාලා උයලා බලන්න. යද්දි ඔයාලට ගානට මිම්මට මේ හැම තුන ප්‍රජාතියක්ම දාන්න පුළුවන්. ඊළඟට මිරිස් කුඩු, කහ කුඩු, තුන පහ කුඩු, ඒ වගේම පුංචි කුරුඳු කෑල්ලක්, උළුහල් චුට්ටක්. ඔන්න දැන් මේ සීරම දාගත්තට පස්සේ මම මේකතු කරගන්නේ දියකිරි. කරවල ටික වැහෙන ගානට වගේ දියකිරි දාගන්න. මොකද අපි අල කැලි ටිකක් තැම්බෙන්න ඕනේනේ. සමහර අය මේ වෙලාවේදී එකතු කරගන්නේ වතුර. මට නම් ඒක රස නැහැ. ඔයාලට පේනවනේ මේක වැඩි වැඩ නැතුව හදන්න පුළුවන් කරවල හොද්දක්. ඒ වගේම මේක ඇදුවට පස්සේ පුදුම රසක් තියෙන්නේ. දැන් ඉතින් මේක ලිපේ තියලා සාමාන්‍ය ගින්දරේ වහලා විනාඩි 10ක් විතර උයන්න. ඔන්න මේ තියෙන මගේ කරවල හොද්ද හරියටම විනාඩි 10කට පස්සේ මේ වෙලාවේදී මේ හොද්ද ටිකක් කලවම් කරලා මිටිකිරි දාලා පියනෙන් වහන්නේ නැතුව උයා ගන්න. සාමාන්‍ය ගින්දරේ විනාඩි 10ක් පියනෙන් වහලා උයාගත්තට පස්සේ මේ විදිහට මිටිකිරි දාලා ගින්දර චුට්ටක් වැඩි කරන්න. වැඩි කරලා ආයෙ විනාඩි 10ක් විතර උයා ගන්න. හොද්ද කැටි ගහන්න නොදී මේ විදිහට සැනින් සැරේ හැඳි ගන්න ඕනේ. අපි මෙතනදී අල කෑලි එකතු කරේ පුංචි කෑලි වලට කපලානේ. ඒ නිසා බය වෙන්න එපා. අල කෑලි ටික කොහොමත් තැම්බෙනවා. මේ බලන්න චුට්ටක් හැඳි ගෑවේ නැතුනම වටෙන් වතුර එකතු වෙනවා පේනවද? හැඳි ගහන්නේ නැතුව හිටියොත් මේ විදිහට පොල් කිරින් වතුර වෙන් වෙලා හොද්ද හොඳටම කැටි ගෑනවා. මේ බලන්න දැන් ආයි විනාඩි 10කට විතර පස්සේ මගේ හොද්ද හොඳට උතුරනවා. මෙන්න මේ වෙලාවේදී මම ලිප් ඔෆ් කරගන්නවා. මතකයිනේ ලිප් ඔෆ් කරලා පස්සෙත් අපි හොද්දක් විනාඩියක් විතර හැන්දෙන් කලවම් කරන්න ඕනේ. ඔයාලට පේනවද දන්නේ නැහැ. මේ බලන්න මගේ කරවල හොද්ද හොඳට උකුයි. ඒ අපි අර අල එකතු කරපු නිසා. ඉතින් ඔයාලා මේ වගේ රෙසිපිස් දැනගන්න මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි ආය අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.